මේ උත්සවයට ජවයක් දෙන්නරයි කියා. මොනසේ පොඩි අපුඩියක් ගාමුද ඉස්සර කඩිය. අනහරි. මේ වැඩේ මට කරන්න හම්බෙන්නේ නැහැ. මම මේක පොඩ්ඩක් ඇතරලා දාලා තමයි තිබුණේ. ඉතින් අර අපේ දමයන්ති අක්කා ඇවිල්ලා තමයි මේක ඔලුවට දැම්මේ. ඉතින් දැම්මට පස්සේ මම ඉස්සරහාම කතා කරේ අපේ චලන මල්ලිට. ඉතින් චලන මල්ලි එකපාර කිව්වා හරි අයියා අපි මේක කරමු කියලා. ඉතින් එයාගේ මේ සද්දේ දුන්නේ චලන. එතකොට අපේ තෑගි ටිකට මම කතා කරා අපේ මහේස් අයියට. එයාගේ ඔමල්ලි නිවීම වැඩක්. මම හැම ළමයාටම පොඩි තෑග්ගක් ගත්තා කියලා. එයා දුන්නේ ටික. එතකොට අපේ දිලීප් මල්ලිලා, අපේ රාවන් අපරල්, අපේ මේ ගමේ කට්ටිය මේ ඔක්කොම එතකොට අපේ අයියෝ සෙල්දන් අයියා මං හිතුවෙත් නැති වෙලාවක තමයි මං එයා ගාවට ගියේ. හරිගෙන තමා නේද මම ඉතිමයි වැඩි. මෙන්න මට පුළුවන් විදිහේ ඔයාට කියලා. එයයි රාවණේ තමයි මේ ඔබට ලයිට් දුන්නේ. එතකොට තව මදි තෑගිත් තියෙනවා වගේ මට තව මදි වගේ. ඊට පස්සේ මම කතා කරා අපේ දිලිප් මල්ලිට, ආග්‍රා අපේ චරිත මල්ලිට. ඒගොල්ලෝ තමයි ඕගොල්ලන්ට තව පොඩ්ඩකින් මේ බීම එක දේ ටික දුන්නා. ඉතින් හරිම සන්තෝසයි අපේ ගමේ කට්ටිය පස්ස නොබලා වැඩක් කරා. මම හිතනවා ලබන අවුරුද්දේ අපේ ගමේ මේ ප්‍රදේශේ නැති ලංකාවේ මෙතෙක් පැවති නැති දෙයක් කරන්න මේගොල්ලෝ මට උදව් කරයි කියලා. ඔබ නොවේනේ. ඉතින් ආසයි කට්ටිය දැක්කහම ඒ කියන්නේ හිත පිළිනව. මේ ගම්වල සාමාන්‍යයෙන් මේ වැටක් නැති ප්‍රදේශයක් මේක. ඔයගොල්ලෝගේ ගමේ හැම වත්තකම වැටක් තියෙනවා. අපි ඒවත් උල වැටවල නැහැ. කවුරුත් ඇල්ලුවේ නැහැ. කාටවත් වැඩක් නැහැ ඒවා. අමුගේ දේවල් කාටවත් නැහැ. හොඳම මිනිස්සු ටිකක් ඉන්න තැනක් මේක. ඉතින් ඒ අය සියලු දෙනාටමත් මට මේ අදහස පහළවෙන්නේ අපේ පොඩි යෝරුන්ද මං වෙනම මං කරන රැකියාවට අමතරව මං වෙනම පොඩි ව්‍යාපාරයක් කරනවා. මං දකිනවා මේ ප්‍රදේශේ ලංකාවේ හැමතැනම මේ අද්දි පොඩි ළමයින්ගේ තියෙන ආසාව. ඒගොල්ලෝ මම සල්ලි දීලා තමයි ඒවා විඳින්නේ. හැබැයි මට ඕන වුණා මේ පාර මගේ ගමේ ළමයිද පොඩ්ඩක් සල්ලි නෙමෙයි ගමේ ළමයිට සතුට තෑගිත් නෙමෙයි අද තියෙන්නේ තෑගි නෙමෙයි. ඕගොල්ලෝ හිතන විදිහේ තෑගි මෙතන නැහැ. හැබැයි සතුට වෙන්න පුළුවන් තැනක් අද ගෙනාවා. සතුට වෙන්න පුළුවන් තෑග්ගක් මේ හැම ළමයටම දෙනවා ඕගොල්ලෝගේ ගමේ ව්‍යාපාරිකයන්ගේ අනුග්‍රහය. ඉතින් සියලු දෙනාටම ස්තුතියි. අද ආවට මං හිතනවා අද රාත්‍රියේ ඕගොල්ලන්ට ලස්සන දවසක් වෙයි. සියලු දෙනාම විනෝද වෙන්න. අද අනිත් දේවල් අමතක කරන්න මේ අවුරුද්දේ අවුරුදු ගණනක් එක්ක දීපතම් අමතක කරලා සියලු දෙනාත් එක්ක හොඳින් ඉන්න. එතරයි මම හිතන්නේ සියලු දෙනාට බුදුසරණයි. හොඳ අවුරුදු සේවයක් අද අපි බලමු, සින්දු කියමු, නතමු නේද? අද අපේ නවතන කණ්ඩායමකුත් ඉන්නවා. සුමිත් මාමලා නැතුම් පෙන්වන්න තමයි අද අවිල්ලා ඉන්නේ. ඒතකොට ඉහළට යනකොට අපිට මොනවා හරි දෙයක් පුළුවන් නම් අපි කරමු. හරි, මෙන්න ඕගොල්ලෝ වෙනුවෙන් අද අපි සංවිධානය කරපු කෝස්ලල් බක්මහවුලල දැන් ඉඳලා පටන් ගන්නවා. අප්පල සංවාදයක් අනිවාර්යෙන් ඕනේ. මෙන්න ඕගොල්ලෝ වෙනුවෙන් අපේ ගමේම නිවේදන ශිල්පියෙක් අපේ උපාලි අයියා ඉන්නවා. ඕගොල්ලෝ වෙනුවෙන් කතා කරන්න. බොහොම ස්තුතියි. එබ්‍රා මං හිතන්නේ ඔබ සියලු දෙනාටම දැනගන්නට ලැබෙන්නේ නැති මේ බක්මහවුලල කොහොමද සංවිධානය වුණේ කියන කාරණය. එහෙමනම් අපි මේ බක්මහේ සිරිය විඳින්න අසිරිය විඳින්නට අපි ඔබ සියලු දෙනාටම නැවතත් මේ ස්ථානයට ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා. ඔබ තවම මේ ස්ථානයට ඇවිල්ලා නැත්නම් හැකි ඉක්මනින් එන්න සතුටු වන්නට ඔබේ පුංචි දුවලා පුතාලා එක් කරගෙන. එහෙමනම්
සුබ